මගේ පොතේ අද ඔයා මුහුණ දීලා තියෙන ප්‍රශ්නය නිසා කවදාවත් හිතන්න එපා ඔයාගේ ජීවිතේ අවසానයි කියලා. ඔයාට අනාගතයක් නෑ කියලා. ඔයාට කවුරුත් නෑ කියලා. ඔයා තනි වෙලා කියලා. ඔයාගේ අනාගතය දැනටමත් මම තීරණය කරලා ඉවරයි. ඔයාට හිතා ගන්නවත් බැරි තරම් ලස්සනට සැලැස්මක් මගේ ළඟ තියෙනවා. ඔයාට මාව නොපෙනුනාට ඔයාව මට හොඳට පේනවා පුතේ. මං ඔයාගේ ළඟින්ම ඉන්නවා.